ஆய் பவான் சுபோதசனா தவசே பிரதம பிரவர்த்த விகாஷிய துளை மம யுகாந்தி மாரிகா பிரதமேன் சிரஸ்தல அப்ரேல் 21 சிதுபு த்ரஸ்த பிரகாரிய பிலிபந்தவு சுவாபலியமட்டு பாத்கலு கும்ஷுன் சமாவே சாமாச்சுக்கான் ஹட பத்வேம் லிபி பிலிகன் வே ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷேன் ஜனாதிபதி வருணேட்ட தமன் தரங்கபதின் சூதானாம் வெல்கம் கியா ஜனாதிபதி அப்ரேல் 21 பிரகாரிய பிலிபந்த வெளிதுர சுவாபலியம சந்தா ஜனாதிபதிமா விசின் பசுகிய 21 பரீட்சண கொமிஷன் சபாவக் பத்கனு லபுவா எம கொமிசமே சாமாஜிக்கின்ட பத்வேம் லிபி லபாதீம ஜனாதிபதி மைத்ரிபால சிறிசேன மகாதாத்தின் சிதுவுனே ஜனாதிபதி காரியாலயதே அபியாச்சனாதிகரண வினசரு ஜனக்த சில்வா மகாதாகே சபாபதித்தின் கட்டிது கரண மெம கொமிசமே செசு சாமாஜிக்கின் வண்ணே அபியாச்சனாதிகரண வினசரு நிஷங்க பந்துல கருணாரத்ன விஸ்ராமிக அபியாச்சனாதிகரண வினசரு நிஹால் சுனில் ராஜபக்ஷ விஸ்ராமிக மகாதிகரண வினசரு பந்துல குமார் அதபத்து விஸ்ராமிக அமாத்தியாஷ லேகம் WMM அதிகாரி சஹா விஸ்ராமிக அமாத்தியாஷ லேகம் சந்திராணி சேனாரத்ன யன மகாத்ம மகாத்மீன் கொமிசமே பலமு அத்துரு வார்த்தாவ மாச துணக் அத்துலத்து ஜனாதிபத்துமா வித பாரதீமட நியமித்தாய் மாச ஹயக் அத்துலத்து விமர்சனியான்னி நிகமனைய நிர்தேச் அத்துலத் அவசன் வார்த்தாவ கொமிசமே சிலு சாமாஜுக்கின்கே அச்சனின்யுத்துவ பாரதியுத்து பவை ஜனாதிபத்தி மாத்தியான்ஷு பவசான்னே இதிரி ஜனாதிபதி வருணே சந்தா ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷேன் அபேட்சகே குலச இதிரி பத்வீமட்டு தமன் சூதான பவ பார்லிமேந்து மாத்திரி குமார வெல்கம மகதா பவசனவா குலம்பதி பவதி மாத்தே ஹம்வகட்டே குமின் ஏ மகதா மேபவ பிரகாஷ்யக்கலா மகே மாத்தே ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே மேகமன அபேட்சகே தரங்க தெளிவிட்டி அப்படி சரங்க கரான் புலுவா ஹொந்த அபேட்சகே இன்னோ அப்ப பக்ஷே துல சபாபதி குமார் சரங்க கரனா அப்ப சம்பூர்ண சஹயோகே தேனோ ஏ வகையில அப்ப வெனத் நிலதாரி இன்னோ நான் இந்திய டைம் சரங்க கரனா அப்ப சம்பூர்ண சஹயோகே தேனோ பொதுவாக ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே யாருக்கு அபேட்சே நான் தாம மகே நம்ம யோஜனா வேல நெஹே எதும இடையக் நெஹே நம்ம ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே ஆரக்ஷா கரன ஒரு நிசா அதவென்வின் அப்பி பக்ஷே கௌரவோ வேவா இதிரிபத் வயே வியே யுதுய் கேன எக தமை மகே மங் மங் கியானே இது எஹம கேனெக் நெத்தாம் எஹம கேனெக் நெத்தா ஸ்ரீலங்கா நிதாஸ் பக்ஷே மாங் கேன பலாய் மங் கேன மம ஹொதுது கியன எக ஒன் பலாய் பக்ஷே அல ஹொதுமாக நம யோஜனா உனோ மகே நம யோஜனா உனோ மங் இதிரிபத் வேனா மட தரங் கரன் இது மங் இதிரிபத் வேனா ஏ வகையில மம இதிரியட யான மட புலுவன் கியன எக மங் மே அவஸ்தாவில் கியான மட எம அபியோகியாக மினிசு தன்னவா குமார வெல்கம திவ்வம குமார வெல்கம கெலிங் கதா கரண அத்த பிரகாஷ கரண கெலிங் வேட கரண இது மாத்தே லுக்கு விசுவாசியா தீனோ நம்ம பொரு கியான்னே மன் கெலிங் வேட கரண மன கெலிங் மினியே ஏக விசா தமை கலுகத திசிக்க மட கியான கலுகந்தத சிங்ஹா நே நே தமே வனதுரு நடானாதிபத்துமா திசிதியாக அப்பே கிசிக்கினேக்கிங் ஆலதே ஒரு ஜன கதா கிரீமாவன் அவசியம் அப்படி ஒன்னா சமல் ராஜபக்ச மகத்தியாக கதா கரான்
මෙතර කුමාරවෙල්ගම මන්ත්‍රීවරයා විසින් සිදු කළ මෙම ප්‍රකාශය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයසිරි ජයසේකර මහතා මාධ්‍ය හමුවකදී මෙලෙස පිළිතුරු ලබා දුන්නා. එතුම අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපේක්ෂිත මතවත් නැහැ. ඔබ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වදමන් කිහිල්ලා පොදියක් කරුණේ වැඩ කරලා පොදියක් කරුණා හදලා පොදියක් කරුණේ බදුළු දිශික නායකවට පත් වෙලා යටින් කරලා නැවත ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ආවා. අපි ආවම ආදරෙන් ඉන්නවා පිළිගන්න. ජනාධිපතිවරණයට අදාළ තැපැල් ඡන්ද සලකුණු කිරීම සඳහා දින නියම කර තිබෙනවා. එයන් ඔක්තෝබර් මාස 30 සහ 31 යන දෙදින තුලදී අදාළ තැපැල් ඡන්ද සලකුණු කිරීම සිදු කරන බවයි මැතිවරණ කොමිෂන් සභාව පැවසුවේ. මේ අතර 2018 ඡන්ද හිමි නාම ලේඛනයට ඇතුළත් කර ඇති මියගිය සහ විදෙස්ගත ඡන්ද දායකින්ගේ තොරතුරු ලබා දෙන ලෙස මැතිවරණ කොමිෂන් සභාව ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. ඡන්ද අවභාවිතය වැළැක්වීම සඳහා මෙම තොරතුරු ලබා ගැනීමට තීරණය කර ඇති අතර ඔක්තෝබර් මාස 5 වනතාට පෙර අදාළ තොරතුරු ලබා දෙන ලෙසයි මැතිවරණ කොමිෂන් සභාව ජනතාවට දැනුම් දෙන්නේ. මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කළේ ඔක්තෝබර් මාස 30 වනදා සහ 31 වනදා යන දෙදින තැපැල් ඡන්දය සලකුණු කිරීම සඳහා දින නියම කර ඇති බවයි. එමෙන්ම මැතිවරණ නිලධාරීන්ට සහ පොලිස් නිලධාරීන්ට තැපැල් ඡන්දය සලකුණු කිරීමට නොවැම්බර් මාස 1 වනදා අවස්ථාව හිමිවන බව මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කළා. තැපැල් ඡන්ද අයදුම්පත් වාර ගැනීම මේ වන විට සිදුවන අතර එය සැප්තැම්බර් මාස 30 වන දින මධ්‍යම රාත්‍රි 12න් අවසන් වනවා. එම අයදුම්පත් සැප්තැම්බර් මාස 30 වනදාට හෝ ඊට පෙර අදාළ දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරීවරයා වෙත භාර දිය යුතු බවයි මැතිවරණ කොමිෂන් සභාව පැවසුවේ. කිසියම් හේතුවක් මත ඔක්තෝබර් 30 සහ 31 යන දෙදින සහ නොවැම්බර් 1 වනදා තැපැල් ඡන්දය සලකුණු කිරීමට නොහැකි පුද්ගලින් සඳහා නොවැම්බර් 7 වනදා විශේෂ දිනයක් මැතිවරණ කොමිෂන් සභාව විසින් ප්‍රකාශයට පත් කර තිබෙනවා. ඒ දිස්ත්‍රික් ලේකම් කාර්යාලවලදී ඡන්දය ප්‍රකාශ කිරීමේ අවස්ථාව සරසා ඇති බවයි මැතිවරණ කොමිෂන් සභාව ප්‍රකාශ කළේ. මේ අතර තැපැල් ඡන්ද අයදුම්පත් පිරවීමට අදාළ තොරතුරු දැන ගැනීම සඳහා මැතිවරණ කොමිෂන් සභාවේ නිල වෙබ් අඩවිය වන www.elections.gov.lk යන වෙබ් අඩවියට පිවිසිය හැකි. ඊට අමතරව 19:19 යන දුරකථන අංකය හරහා රාජ්‍ය තොරතුරු කේන්ද්‍රය සමග සම්බන්ධ වී අයදුම්පත් පිරවීමට අදාළ තොරතුරු සහ ඡන්ද හිමි නාම ලේඛනයේ තොරතුරු ලබා ගත හැකි බවයි මැතිවරණ කොමිෂන් සභාව ප්‍රකාශ කළේ. මීට අමතරව දිස්ත්‍රික් ලේකම් කාර්යාල, ප්‍රාදේශීය ලේකම් කාර්යාල සහ ග්‍රාම නිලධාරී කාර්යාලවල ඡන්ද හිමි නාම ලේඛන ප්‍රදර්ශනය කර තිබෙනවා. ජනාධිපතිවරණ ඡන්ද විමසීම නොවැම්බර් මාස 16 වනදා පැවැත්වීමට නියමිතයි. අපේක්ෂකයින් සඳහා ඇප මුදල් තැන්පත් කිරීම මේ වන විට සිදුවන අතර ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් වන අපේක්ෂකයින් 6 දෙනෙක් ඇප මුදල් තැන්පත් කර අවසන්. ඇප මුදල් තැන්පත් කිරීමේ කාලය එළඹෙන ඔක්තෝබර් මාස 7 වනදායින් අවසන් වීමට නියමිතව තිබෙනවා. රටක් සංවර්ධනය කිරීමේදී සැලසුම් පමණක් ප්‍රමාණවත් නොවන බවත් සැලසුම් ක්‍රියාවට නැංවිය හැකි නායකත්වයක් අවශ්‍ය බවත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. කොළඹ පැවති උත්සවයකට එක්වමින් එම මහතා මේ බව සඳහන් කළා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමූපකාරිකයින්ගේ සම්මේලනය කොළඹ ප්‍රදර්ශන හා සම්මේලන මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. ඒ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම අවස්ථාවට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ ඒකබද්ධ විපක්ෂයේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා සහ දිවයිනපුර සමූපකාර සංගම් නියෝජිතින්නතුළු විශාල පිරිසක් එක්ව සිටියා. මේ ආණ්ඩුවක් තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. හැමදාම වැඩ වර්ජන. මේ සියල්ල සිදු වෙලා තියෙන ආණ්ඩුවේ පරිපාලනයක් නැතිකම. ආණ්ඩුවේ වැරදි ක්‍රියාකලාපය. යන්න බෑ කියනවා. යන්න බැරි නයිද? 16 වෙනිදාට බලමු නොවැම්බර් මාසේ අපි රනිල්ව ගෙදර යවන හැටි. රනිල් වේවා, සජිත් වේවා, කරු වේවා, තුන්දෙනාම එකට දාලා එලවන්න රටේ ජනතාවාද සූදානම් වෙලා තියෙනවා කියන එකයි අපිට පැහැදිලිව කියන්න තියෙන්නේ. අද එළිදරව් වෙලා තියෙනවා නීතිපති දෙපාර්තමේන්තුවට විශාල අධිචෝදනා පත්‍රයක් ඉදිරිපත් වෙලා තියෙනවාද? ඔවුන් දාපු නඩු පිළිබඳව. ඉතින් මෙවැනි තත්ත්වයක් රට තුල ඇති වෙලා තියෙනවා නම් මං හිතන්නේ මේ කියනවා මට පුළුවන් නඩු කඩන්නත් හදන්නත් දෙකම. නඩු හදන්නත් කඩන්නත් පුළුවන්. පොලිස්පති කියනවා මට හැකිලු නීතිය නවන්න. ඉතින් මේ රටේ නීතිය නවන පොලිස් නිලධාරීන් අපිට අවශ්‍ය නැහැ. අපේ යුගයේදී නීතිය නවන්න අපි ඉඩ තියන්නේ නැහැ කියන එක
බොහොම පැහැදිලිව අපි කියන්න ඕන. කාටවත් නීති කඩන්නවත් නීති හදන්නවත් අලුතෙන් ඉඩ තියන්නේ නැහැ. නිසි ආර්ථික සැලැස්මක් නැති නිසා, නිසි ප්‍රතිපත්තියක් නැති නිසා අද මුන්නාන්සල සෑම ශේෂ්ත්‍රයකම ව්‍යවසායකයන් වේවා, ව්‍යාපාරිකයන් වේවා, දේශීය කර්මාන්තකරුවන් වේවා, කෘෂිකාර්මාන්තය වේවා, මේ හැම සෑම අංශයකටම අද තව විශාල බැරෑරුම් ප්‍රශ්නවලට මුහුණ පානට සිදු වෙලා තිබෙනවා. අපි ඉදිරියේදී එන රජයක් තුළ අපි ඉදිරියටත් කරන ආර්ථික සැලැස්ම රඳා පවතින්නේ ජනතා කේන්ද්‍රීය ආර්ථික සැලැස්ම. සැලසුම් තිබුණට මදි. ඒව ක්‍රියාත්මක කරන්නට පුළුවන් නායකත්වයක් තියෙනට ඕන. අපි ඉදිරියේදී අමුණාන්සලත් එක්ක එවැනි රජයක් වැඩ කරන රජයක් වැඩ කරන නායකත්වයක් තමයි තමුණාන්සලට අපි ඉදිරිපත් කරන්නේ. අපි කතා කරනවා විතරක් නෙවෙයි අපි අඩුවෙන් කතා කළා වැඩියෙන් වැඩ කරන නායකත්වයක් තමුණාන්සලට ලබා දෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් පක්ෂයක් ලෙස ඉදිරියට ගෙන යා හැකි සුදුසු අපේක්ෂකයෙකු ඉදිරි ජනාධිපතිවරණය සඳහා තෝරාපත් කර ගැනීමට කටයුතු කරන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී වැල්සිරි ජයසේකර මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ කැඳවා තිබූ මාධ්‍ය හමුවකට එක්වමින් මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළා. ඊළඟ ජනාධිපතිවරණය සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් පක්ෂයක් ඉදිරි දිනට යන අපි බලාපොරොත්තු වෙන්නේ. සමහර අය දැන් ඉන්නවා, ඔය දැන් අපි ගිය කට්ටිය කියනෝනේ කැඩිලා දැන් තියෙන්නේ, දැන් දෙන්නයි ඉන්නේ, තුන් දෙනයි ඉන්නේ. එමින් අපිට නිග්‍රහ කරන අයට මම කියන්න කැමති මේ ක්‍රියාදාමය තුළ ශක්තිමත් පක්ෂයක් විදියට අපි ඉදිරියට යනවා යන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බේරගෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගෞරවයෙන් වලින් සෑහීමට පත් වෙන්නේ නැහැ කියන එක අපේ විනය මණ්ඩලය තීරණය කරා. එයාම විනය මණ්ඩලයේ විනය කමිටුව අධික ජනාධිපතිතුමාගේ ලපත් සභාපතිතුමාගේට ගන්න තීන්දුව අනුව ඔවුන්ගේ පක්ෂ සමාජිකව තහනම් කරලා ඔවුන් විරුද්ධව විනය පරීක්ෂණ ක්‍රියාත්මක කරන්න. මේ ඉදිරියට අපි ක්‍රියාත්මක කරගෙන යනවා. කොළඹ බෙලියත්ත දක්ෂිණ නගරාන්තර සීකග්‍රාමී දුම්රිය ඊයේ දින සිය මක්කල ගමන ආරම්භ කළා. ඒ ප්‍රවාහන හා සිවිල් ගුවන් සේවා අමාත්‍ය අර්ජුන රණතුංග සහ ඉන්දිය මහකොමසාරිස් තරජිත් සිං සන්තු යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් බෙලියත්ත සිට කොළඹ දක්වා දෛනිකව යනේන දුම්රිය මගින්ගේ ඉල්ලුම සැලකිල්ලට ගනිමින් මෙම දුම්රිය ධාවනයට එක් කර තිබෙනවා. සෑම දිනකම අලුයම 2:15ට බෙලියත්තෙන් ගමන් ආරම්භ කරන දුම්රිය කොළඹ කොටුවට උදැසන 5:04ට සහ මරදාරට 5:10ට ළඟාවනවා. දුම්රිය නවත්වනු ලබන්නේ අලුත්ගම, අම්බලන්ගොඩ, හික්කඩුව, ගාල්ල, වැලිගම, මාතර, කැකණදුර සහ වැවුරු කන්නල යන දුම්රිය ස්ථානවලයි. අලුතෙන් ඉන්දියාවෙන් අපිට අපි ලබාගත් දුම්රිය මැදිරි බෙලියත්ත සඳහා වැඩිපුර ඉල්ලීම් තියෙනවා. ඒ අනුව අද මේ හවස දුම්රිය අපි ආරම්භ කරනවා. මේ වෙලාවට බෙලියත්ත බලා යන්න, ඒ වගේම උදේ පාන්දරත් එහෙන් දුම්රියක් පටන් ගන්නවා. අපි බලනවා කොයි විදිහටද විශේෂයෙන්ම මේ මහජනතාවට ඒ ගෙවල් වල ඉඳලත් එන්න පුළුවන්. දේශපාලන පලිගැනීම් සඳහා නඩු පැවරීම හා චෝදනා ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් සුවපැලීමට විශේෂ ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවක් පත් කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී බන්තුල ගුණවර්ධන මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. නීතිපති දෙපාර්තමේන්තුවේ උසස් නිලධාරීතුමියගේ ප්‍රකාශනයෙන් පසු, ඒ හා සම්බන්ධිතව ජනාධිපතිතුමාගේ ප්‍රකාශයෙන් පසු, ඒට ප්‍රතිඋත්තර ලෙස අග්‍රාමාත්‍යතුමාගේ ප්‍රකාශයෙන් පසු, ඒ අතරතුර පාර්ලිමේන්තුවේදී අනසනපනත් සම්මත වෙන ආකාරයේ අනුව වහාම මේ දේශපාලන පරිගැනීම් සඳහා නඩු පැවරීම හා චෝදනා ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් විශේෂ ජනාධිපති පරීක්ෂණ කොමිසම් සභාවක් වහාම පත් කරලා රටේ ජනතාවට නීතිය පිළිබඳ විශ්වසනීයභාවය තහවුරු කිරීම සඳහා ජනාධිපතිතුමා මැදිහත් විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. පුළුල් විමර්ශනයක් කිරීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චකාරවරුන්ගෙන් සමන්විත විශ්‍රාමගිය හෝ විශේෂ ජනාධිපති කොමිසමක්
පත් කරන ලෙසට අපි ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින්නට කැමැති විපක්ෂයේ වශයෙන් සාකච්ඡා පිළිබඳ තත්ත්වය අපි ඔක්කොම පවරලා තියෙන්නේ පක්ෂයේ නායකත්වයට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමයි අතර සාකච්ඡා වලින් එය කරන තෙක් අනිත් අදාළ පාර්ශ්වයන්ට ඒ පිළිබඳ මත දැක්වීමක් කරන්න එපා කියලා තමයි තිබෙන්නේ. වත්මන් නායකයන්ට රට ගොඩනැගීමට අවශ්‍ය නම් පක්ෂ දේශපාලනයේ නිරත වීම අත්‍යවශ්‍ය නොවන බව වයිපපලත් ආණ්ඩුකාර පේශල ජයරත්න මහතා පවසනවා. රට හදන්න උමනාව තියෙනවා නම් අපි බෙදෙන්න අවශ්‍යයක් නැහැ. ඇත්තටම රට හදන්න කතා කරන නායකයෝ පක්ෂ ගොඩක් හදන්න ඕනේ දැන් අපිට කතා කරගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. අපි නායකයෝ අපි 3 දෙනෙක් හරි 4 දෙනෙක් හරි 5 දෙනෙක් හරි ඉන්නවනේ. ඒ නායකයෝ 5 දෙනා කිව්වා නම් එහම අපි ඔක්කොම එකතු වෙලා එකට එක පක්ෂයක් විදිහට ඡන්දෙ ඉල්ලමු. ඔබතුමා ජනාධිපති වෙන්න, ඔබතුමා අගමැති වෙන්න, ඔබතුමා කතානායක වෙන්න, ඔබතුමා තවත් මොකක් හරි වෙන්න. අපි එකතු වෙලා එක වැඩසටහන කරන් මේ රට හදමු. ඉතින් අහවල් කෙනාට විතරක්මයි රට හදන්න. මගේ ළඟ තමයි මේ හෙන රාජ තෛලය හරි සරලෝක පුටු තෛලය දෙන්නේ මයි ළඟ කියලා එහෙම කියන්නේ කෙනෙක් ළඟවත් ඒව නැහැ මම නම් දකින්නේ. ඉතින් මේ රටට වැඩපිළිවෙලක් අවශ්‍ය වෙන්නේ. යහපත් වැඩපිළිවෙල තෝරන්න. එක පක්ෂයක තමයි යහපත්ම වැඩපිළිවෙල තියෙන්නේ. එක පක්ෂයේ තමයි හොඳම සුව කරන්න පුළුවන් තෛලය තියෙන්නේ කියලා එකක් මම නම් දකින්නේ නැහැ. ඒ නිසා මේ වැඩ කරන්න පුළුවන් මිනිස්සු එකට එකතු වෙන සමාජයක් නිර්මාණය කර ගැනීම අපිට අවශ්‍යයි. ජනාධිපතිවරණයක් ප්‍රකාශයට පත් කර ඇති අවස්ථාවක රජය විසින් රැකියා සඳහා පත්වීම් ලබා දීමට කටයුතු කිරීම සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමේ සභාපතිවරයා විශේෂ අවධානයක් යොමු කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී ජයන්ත සමරවික්‍රම මහතා පවසනවා. තේරීපත් වී තිබුණු අය පැත්තකට දාලා මේ වෙනකොට එක්සත් ජාතික පක්ෂයේ දේශපාලන හිතවතුන් 862ක් ඒ විදුහල්පති ලේකනවලට ඇතුළත් කරලා දැන් දෙවනිදා මහරගම අධ්‍යාපන විද්‍යාපීඨයේ එවැගේම මහරගම මධ්‍ය මහවිද්‍යාලයේ අකිල විරාජකාරි වසම් මහත්තයාගේ ප්‍රධානත්වයෙන් මේ උත්සව දෙක පවත්වල මේ විදුහල්පති පත්වීම් ලබා දීමේ වෑයමක් තිබෙන බව ආරංචි. මෙය 24 වෙනිදා අරලීගහ මන්දිර තියන තිබු නමුත් එය මැතිවරණ කොමිසම නතර කරනු ලැබුවා. මේ නතර කරන ලද විදුහල්පතිවරුට පත්වීම ලබා දීමේ උත්සවය තමයි තියන්න සූදානම් කරලා තිබෙන්නේ. දැන් අපිට තේරෙනවා මැතිවරණ කොමිසමේ සභාපතිවරයාව තඹ දොයිතුවකටවත් මේ අහපාලන පාලකයෝ ගණන් අරන්නේ නැහැ. ජනාධිපතිවරණය පටන් ගත්තා විතරයි මැතිවරණ නීති අමුවෙම උල්ලංඝනය කරන ඉදිරි ජනාධිපතිවරණයේ මහා කොල්ලයක් බවට පත්වෙයි. මේක කිසිසේත් සාධාරණ යුක්තිසහගත නිදහස් මැතිවරණයක් වෙන්නේ නැහැ. සභි මැතිවරණ කොමිසමේ සභාපතිතුමාගෙන් ඉතා ඕනෑකමින් ඉල්ලන මීට වඩා වැඩි මැදිහත් වීමක් මේ වෙනුවෙන් කළ යුතුයි කියලා අපි ඔබට යෝජනා කරනවා. ඒත් සමගින් අපගේ උදැසන ප්‍රවෘත්ති විකාශයේ මින් නිමාවට පත් වෙනවා. යලි කමනු මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.